wonder where those kids are after all. Wow, she's so pretty. I hope she'll be fine. Weird. Why does the light come from the well? Maybe he keeps kids in there. We could fortify the headquarters so he doesn't catch us. Come on, let's go to bed now. I'm really tired. Harry? Harry, where are you? Well, that's the smartest friend I've ever had. Nice catch. Hello friends, welcome back to another gameplay video by Wonder Ghost SL. ඉතින් ඔයගොල්ලෝ අද දන්නවද මම මොකද්ද ප්ලේ කරන්න යන්නේ කියලා? ඔයගොල්ලන් පළවෙනි පොඩි ඇනිමේෂන් එකෙන්ම දකින්න ඇති Horror Tale 2. Horror Tale 1 නෙමෙයි, Horror Tale 2. ඔයගොල්ලන්ට මතකද මම full game play එකක් ගෙනාවා Horror Tale 1 වල. ඒකේ අන්තිමේදී අපිව අහු වුණා. එහෙනම් ඉතින් අද අපි යන්නේ Horror Tale 2. අපව සිර කර ඇති සිරගෙදරෙන් පලා යන්න. එතකොට තියෙනවනේ මේ මලකඩත් කාලා බං කඩන්න බෑනේ. බෑ කඩන්න බෑනේ බං, කඩන්න පුළුවන්. මේ මෙතන මේකක් තියෙනවා, dirt. I wish I could find something to dig හරි, with. මොකක් හරි හොයාගන්න ඕනේ. දැන් මේක කඩන්න පුළුවන් බං, කඩාගෙන යනවනේ. කඩාගෙන ගියොත් මොකද වෙන්නේ? කිඩ්නැප් ඇවිල්ලා මාව අල්ලලා උස්සලා පොළවේ ගහනවා. මෙතන ස්ටෝන් වෝල් එක ගලන්න පුළුවන් නේ. ගලවමු. ගලින් ගල ගලවමු. ඔය පොඩි වුණාට කොල්ලන්ට මාර හයියක් තියෙනවා ඈ. මේ වගේ ගලක් උස්සනවා කියන්නේ. ගැලවුවා, දැම්මා, ගැලවුවා, දැම්මා, ගැලවුවා. That's great. I think we can get through now. දැන් උඹලා හිතනවා දැන් දොර කඩාගෙන දොරක් අරගෙන යන්න බැරි කියලා. බලන්න මලකඩත් කළා. දැන් ඕකට මේ දාලා දොර අරගන්න හැ දොර කඩලා ගිහිල්ලා හරි ඕකේ සද්දයක් කියලා කිඩ්නැප් ඇවිල්ලා අපි වැල්ලුවොත් බං අනාගයනේ බං. ආත ෂේප් එකේ පැනලා යන්න පුළුවන්කම තියෙන මේක ගන්න ඕනේ. සවල් පාරවල් දෙකෙන් හැරුවා ටනල් එක ගියා. අර පුදුම හිත දෙයක් පෙන්වන්න. මෙන්න මේක තමයි බං. අපි හිටියේ යට බං. යට හරලා උඩින් මතු වුණේ. ඒක මාරු මොකක් බං. ඒ කියන්නේ ෆිසික්ස් වැඩ කරලා තියෙන අනිත් පැත්තට. කමක් නෑ මචං යමන්. අද පයින්නවා. ඉතින් පයින්න තියෙන්නේ. Tom? ඒ කවුද කතා කරේ? Your name is Tom, ඔව්, මම right? Tom තමයි. හරි, ඔබ Yeah. මේ කට් සීන් එක How do බලන්න. you know me? You were called into the director's office last month. Do you remember? Oh, I skipped a lot of classes back then. You were unconscious all day. That was a hell of a beating you took. I guess. I don't even remember how he caught me. And you're Samantha, right? Yeah. I'm just Sam to my friends. But I'm never going to see my friends again. So... Wait, how did you end up here? That guy with the rabbit mask caught me off guard. I woke up here. Later, he brought Billy and Emma. They prayed all the time. But as you can see, it didn't help. Long story short, nothing good. Do you mean you were the first? I see. You won't believe it. I saw him turn my friend into a doll. Yeah, I know. I know a lot about him, unfortunately. In fact, pretending to be his friend has saved me so far. Until I decided to try to escape last week. Now, no more chances. Soon I'll be a nice wooden doll. Wait! Let me help you escape. Aw, come on. No chances. Your friend, Harry, spent half the night trying to figure out how to escape. You saw the result. You'll get caught right after getting out the door. So enjoy your freedom while you can. Don't say that, Sam. Here's my walkie-talkie. I've got another one at the farm. I'll find it and get back to you. Yeah, give it a shot. Maybe you'll get lucky. හරි බං ඉතින්, කමක් නෑ ප්‍රශ්න නෑ. ඒක රේට් කරාම එක හරියනවා. ඉතින් ගේම් එකේ හැටියට බං කතාව හැටියට තිබ්බ, මෙයා තමයි පළවෙනි. ඉතින් බිලි යන්නේම ඔයගොල්ලන්ට මතකනේ ගේම් ප්ලේ එක හැමතැන ෆස්ට් ගේම් ප්ලේ එක හැමතැනම ලීෆ්ලට්ස් තිබ්බ. බිලි එමයි කියලා දෙන්නෙක් නැති වෙලා කියලා. ඉතින් ඒ දැන් ගන්න අගඩොලක් ගන්න මොකද අපි එළියට යද්දී හාවා සිටින බව පැවසුවා. කියන්නේ අපිට මේ ඒක ප්‍රශ්නයක් නෑ. මෙයා තමයි පළවෙනි. මෙයා මෙහෙම ඉතින් යාළුවෙක් වගේ ඉඳලා. බිලි එමාව නිකන් යාඥා කරගෙන ඉඳලා වැඩේ හරි ගිහිල්ලා නෑ. ගිහිල්ලා අපි මං පොඩ්ඩක් ඒකට කියවන ගමන්, මෙතන බං මේක හොඳට මතක තියාගන්න මේ පාර. මේ පාර අත්දැකීම් ඉතාමත් වැදගත් මේ පාර. මොන දේ වුණත් ඒක මතක තියාගන්න. හරි. දැන් මං ඉතින් දැන් බිලි එහෙම අල්ලගත්තා. හැරි ඉතින් ඩෝල් කෙනෙක් කරා ඔයගොල්ලෝම දැක්කනේ ඉතින් බෝනික් එක් කරා. මෙයා ඉතින් අල්ලලා ඉතින් දැන් තියෙන්නේ අපිට පයින් මචං අපිට පැනලා මෙයාට උදව් කරන්න. දැන් මං දොර අරගෙන ඒ ආව මෙතන තවත් නෑ. උඹට මොකද Better get back to your cell. උඹ තවත් ළමයි දාගන්නද? මං කියන්නේ බං ඕක වදින්නේ නෑ. ඕක වැදුනා නම් වැදින්නේ නෑ. මං කිව්වා ඕක වදින්නේ නෑ. වැදුනා නම් ගේම් එක ඉවරයි හරි වර. හරි ආ කෑවා. ඔන්න ගඩොල් පාරක් කෑවා. ඔය ගඩොල් පාර අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ නෑ ප්‍රශ්නයක් නෑ මම නොගහ ගියා. හැබැයි පස්සෙන් කනවා නම් ගොඩක් ස්පීඩ් එක වැඩි. මේ නෝමල් මෝඩ් නේ යවන් මට. ඒ බින්ඩිත් නෑ බං හරි. දැන් මේ සමහර වෙලාවට ඔය ගඩොල් කැටේ වැටුනේ නැත්නම් ඉතින් ඕකේ චේසින් ටයිම් එක වැඩි වෙනවා. ඒ පිටිපස්සේ ඉන්න වෙලාව වැඩි වෙනවා. හරි බං ඉතින් මෙතන මොකුත් නෑ යවන්. අතන මොන හරි තියෙනවද? නෑ. වාසනාව බං මෙතන මොන හරි තියෙන්න ඕනේ. ඉතින් එහෙම නෑ කියන්නේ. දැන් මෙතන ආවා පොතේ හැටි නම් ආව ඔතනින් එන්න ඕනේ. ඔන්න ඔහොම. හරි ඔබ මෙහෙන් ඉන්නේ. ඔයා මෙහෙන් ඉන්න මං මෙහෙන් යනවා. ඔහොම නෙමෙයි කොහෙන් ආවත් මම අද පයින්. පයින්නවම තමයි. අන්න මචං අතන තියෙනවා මොන හරි තියෙනවා. අම්මට ඒ නිදානයක් දැක්කා වගේ ටැප් එක තියෙනවා. ටැප් එක. මෙතන මොනවත් නැද්ද? අනේ මන්ද මෙතන මොකුත් නෑ බං. ටැප් එක විතරද මෙතන තියෙන්නේ. අනේ අයියෝ. ආ මොන හරි තියෙන්න බෑනේ බං. වාසනාව මට නෑ බං. ඉතින් දැන් ඉතින් පයින්න තමයි තියෙන්නේ. ටැප් එක විතරයි මට හම්බුනේ. එහෙම කරන්න බෑනේ මං මොන හරි තව හම්බෙන්න ඕනේ මේකේ. දැන් මං ෆාම් එකට විතරයි දැන් යන්න පුළුවන්. ඉතින් එතනට යන්. මේ මොකද්ද මං මැදින් පේන්නේ? ආ ඒක ප්‍රශ්නයක් නෑ. ඕකේ ෆාම් එකට අපි පැමිණියා. කෙසේ හෝ අපි හාවාගෙන් බේරුණා. දැන් බේරුණාට බං ගේම් එක ඉවර නෑ. මොකද අපි අරයට උදව් කරන්න ඕනේ. දැන් මං වෝකි ටෝකි එක ගන්න. මෙතන තමයි තියෙන්නේ. මෙතන බඩු මෙතන. හරි වෝකි ටෝකි එක ගමු. හරි තියෙනවද මෙතන? නෑ. Sam! දැන් ඔයගොල්ලන්ට පොඩි Sam, do you conversation එකක් copy? යන අතර අපි බඩු Can you hear හොයාගමු. me? අපිට වෙලාව නාස්ති ගන්න නෑ බං. Tom? ඔක්කොම හොයාගන්න. Did you make it? හොයාගන්න I ඕනේ. told you not to doubt me, didn't I? මේ ඔය can එක මෙතන තියෙනවා. All right, all right. මම ඕක හොයන්නේ Take the හෙන case, ගේමක් ගහන්න Clown. ඕනේ. You earned it. How are you doing there? I'm going to come back and get you out. Oh, හරි එහෙනම් wait a මචං minute. අපේ වැඩ වලින් While you were භාගයක් gone, ඉවර I නෑ. came up to something. අතරෙන් The kidnapper has the වගේ only key ඉවරයි. to the cell. කියලා කියන්නත් බෑ. Great, ඉතින් so I'll හරියටම take it. ඒකත් තව පොඩ්ඩක් තියෙනවා ඉතින්. Tom, don't be so confident. He's older and much stronger than you. Listen, at night he comes to feed me, and he almost always eats with me. ලයිටරේ මෙතන That's තියෙනවා the බං only හරි. time the cell door දැන් is ඔයගොල්ලෝ open. මේසයක් දැක්ක And නේ so බං. I thought, මේසයක් තිබ්බ well, ගමන් මං මෙතන I might මොකුත් try නෑ feeding you some කියලා sleeping pills if you can ආවාගේ get them. සිටින ස්ථානයේ අන්න එතනත් මේක Sounds තියෙන්න like a පුළුවන්. plan. Mrs. Martinez has all sorts හරි of මචං things in her ලයිටරේ medical හම්බුණා. cabinet for torturing ඔඩ ඔන වටේ students. කරගන්න හරි. Surely there must be some sleeping මේකක් pills in නෑ. there to calm them down. I'll look for it. Great. But there's another problem. My leg. ඕකේ. අපිට දැම්ම යන්න බෑ මේ කන්වර්සේෂන් එක ඉවර වෙන්න ඕන. ප්ලෑන් එකක් ගහන්න ඉතින් ආවාගෙන් බේරීමට. I'll see what I can come up with. Just give me some time. ගඩොලක් ගමු. Well, I've got plenty of time. At least until I turn into a piece of wood. I'll hurry up, don't worry. හරි මචං ඉතින් මෙන්න මෙහෙම ඉතින් ප්ලෑන් එක ෂෝට් විදිහට කිව්වොත් හාවා ළඟ තමයි එකම යතුරු ටික තියෙන්නේ මේ සෙල් එකට. ඒ කියන්නේ ඉතින් හිර කෝලුවට සමන්ත එන්න එකටයි අරකට. ඉතින් මචං අපි යතුරු ටික ගන්න බෑනේ මචං. ඉතින් මේ හාවා නැගිටලා ඉන්නේ. මේ ඉතින් මේ කරන්න තියෙන්නේ හාවට නිදි පෙති දීලා පයින්න තමයි යන්නේ. එතකොට පයින් ඉතින් අපිට ඉස්කෝලේට යන්න වෙනවා. ඉස්කෝලේ ගිහලා ඉස්කෝලෙන් නිදි පෙති උස්සන් එන. කොහොමද බං යන්නේ? දැන් මෙතන ලෙටර් එකක් තියෙනවා කියමු බං. Tom, where have you been? Don't you have remember that la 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 blah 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 soon we will finish. ඒක දෙන. මචං අම්මා ගිහිල්ලා ඉස්කෝලේ ළමයි එක්ක ඔය ටීචර්ස්ලත් එක්ක ගිහිල්ලා මේ ළමයි හොයනවා. දැන් අම්මා ළමයි හොයන අතර කිඩ්නැපර් මෙයාගේ පස්සෙන් එන්නේ මෑන්නේ. එන්නක් වෙලා එතකොට අම්මා ඒක දන්නේ නෑනේ බං. ඉතින් අම්මා ගෙදර ඉන්නවා. මං හිතන්නේ අම්මා ටීචර් කෙනෙක්ද කොහෙද? ඒක නේ මං මේ හැම සැරේම ළමයි හොයන්න ගිහින් තියෙන්නේ. හරි කමක් නෑ ස්කූල් කී එක තියෙන අපිට දැම්ම ඕනේ නෑ. අපිට කොහොමත් ආයි එන්න වෙනවා. ඉතින් යමන් කොහෙටද යන්න තියෙන්නේ? රේල්වේ ස්ටේෂන් එකට. ඒකට ගිහලා වැඩේ කරගමු. ඉතින් මේවා එහෙම මං කට් කරනවා ඉතින්. ඔන්න ඔය මැදින් මැදින් එන මේවා ගැන එහෙම ගණන් ගන්න එපා. මං තාම ගේම් එක රේට් කරේ නෑ. ඒ රේට් කරාම ඉතින් ඔය හරියනවා. හරි යමු ඉතින්. ආවා ඉන්නවද? ආවා. The rabbit is කොහෙද ඔයා? Where is the rabbit? Excellent. You see me? Hello. ආ දැක්කලු දැක්කලු කොහෙන්ද බං දැක්කේ බං? එහෙම දකින්න කොහොමද? වාර හරි. කොහෙන් හරි මම මෙහෙන් යනවා වයින්. කොහෙන් අල්ල? කොහෙන් මාව අල්ලන්න බං ගෙදර ගිහලා වැඩක් කරගන්න. මෙතන නේද? රේල්වේ ස්ටේෂන් එකක් තියෙනවා මාව අල්ලන්න කියලා බං මාව අල්ලන්න කියලා හරි වයි. කොහොම හරි මම මෙහෙ යනවා කියලා කියලා මම මෙහෙට ගිහින් can එකෙන් ගහන්න දැනගන්න. මෙතන යනවා නිකන් මාව මම මේ වැරදි මාව අල්ලගෙන තියෙන්නේ. ඔය ඉස්කෝලේටත් මාව මේ ටොම්ම තියාගන්න බැරි වුණා. ඒ එකේ කොහොමද ඔයා අල්ලන්නේ? එච්චර ක්ලාස් කට් කරලා. කොහෙද එන්නේ කොහෙද එන්නේ? ආ මෑන් මෙහෙ ගෙනා. දැන් දුවන්න තියෙන්නේ මාව දකින්න. දැක්කා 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 නෑ. එච්චර ළඟින් ගිහලත් දැකලා නෑ මාරම ඉන්නේ. අනේ මං ඉතින් අපිට මැග්නට් එක තාම මැග්නට් එක හම්බුන්නේ නෑ. රයිඩරේ ඕනේ. මෑන් මෙතන දැන් මේ යන්න බෑ. යන්න පුළුවන්ද? නෑ මෙහෙට එනවද? මෙහෙට මෙහෙට එන. අනේ මන්ද. අපිට කමක් නෑ තව ටිකක් ලොක් කරගෙන හරි මාව දැක්කා. අද මම අල්ලගන්නේ නෑ. මේ වැල්ලේ නැත්තම් මම පයින්. මම පයින් මම පයින්. මෙහෙම මෙහෙම වැඩි දේවල් වල කරදර හැබැයි මේකා ගිහින් ගියා ගිහින් නම් ඇල්ලුවොත් තමයි. එනවා ඒ පස්සේ ඒ පස්සේ එනකොට නෑ යනවා මෙහෙම. එයා පස්සේ නෙමෙයි කොහෙන් ආවත් කම අයියෝ මෙතන පිච් ලොක් එක නෑ මචං. ඉස්සරහ එන නෑ. ඉස්සරහ එන විදිහක් නෑ නේද ඉතින් අර මගේ පස්සේ එන එක හරියට යනවා. දැන් මචං පයින් මෙතන යමන් ෆාම් එකට. ෆාම් එකට ගිහිල්ලා ස්කූල් කී එක ගමු. ස්කූල් කී එක අරගෙන ඉස්කෝලේ ළඟින් ඉස්කෝලේ දැන් යනවද? නෑ අපිට යමන් මයින් යන. මයින් එකේ පොඩි වැඩ වගේක් තියෙනවා කරන්. මයින් එකේ සමහර වෙලාවට මැග්නට් එක තියෙද හැකි. ඔය පොඩි පොඩි ඇනිමේෂන් එක එහෙම ඇනිමේෂන් කියලා ඉතින් මේ යන්නේ නේ ඒවා ඉතින් මං කට් කරනවා ඉතින්. වැඩක් නෑ නේ බං. ඔය කියන්නේ ගමු. ආවා බොහෝ විට උඩ සිටිය හැක. ඔය මම කිව්වේ මෑන් මෙතන මෑන්. Samantha's waiting for you. දැන් මොන වේද මේක? බහිනවද බහිනවද බහිනවද? Tommy. ඔව් අනේ බැහැ බං බං ඉක්මනට මුන් මේ පැත්තෙන් එන්න. Waiting for ආ ඉතින් මේකත් ඉතින් කරන්නේ නෑ. මම යන රෙඩ නම්. හරි බං ඔය වගේ බෑග් දෙකක් තව දාන්න ඕනේ. Can't hide forever. අන්න අතන භාණ්ඩයක් තියෙනවා දිලිසෙනවා දිලිසෙනවා. අම්මට දැන් මෙන්න මේකත් ඕන අපිට. මේක උන රේල්වේ ස්ටේෂන් එකට. මෑන් පල්ලෙහාට ගියපු එකේ වැටි කරගමු. Go back to your cell. It's so cozy. මොකද මෙයා මේ කියන්නේ? Go back to your උඹේ සෙල් එකට යන්න. උඹ උඹේ සෙල් එකට යනවට වඩා හොඳ හිර ගෙදරට යනවා බං. ඒක බලන්න මධ්‍යතන යුගයේ හිර ගෙයක් වගේ. හැබැයි බං අනිත් හිර ගෙවල් වලට වඩා හොඳයි කියලා මං ඇඳක් තියෙනවා මොනවා නැතත් නිදා ගන්න. කන්න බොන්න දෙනවද කියන්? උඹ කන්න බොන්න දෙන්නෙත් නෑ කිඩ්නැප් කරලා මෙතන තියාගෙන ඉන්නා. A couple more of these bags and I'll be huge like Schwarzenegger from Terminator. හරි බං ඉතින් Waiting කන ළඟ ඇහෙනවා සද්දේ. මෑන් අර ඉන්නේ මෙතන මැග්නට් එක නෑ මෙතන නෑ. මෙතන නෑ ඔය පෙට්ටිය මේකත් බං මෑන්. මෙතන පිච් ලොක් එකක් නෑ නේ බං. දැන් හරි ඉතින් තව ගෝණියක් පුරවන්න තියෙනවා මෑන් ඔතන ඉන්නවා. Go back to your cell. It's so cozy. මං උඹේ සෙල් එකට යන්න උඹ මම උඹ නිකන් නිදානයක් දීලා නෑ නේ බං. මුන් මෝඩ කතා කියන්නේ නැතුව හිටන්. ඒ නෑ නෑ මෑන් අරගෙන මෑන් අරගෙන පැනපන් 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 පැනලා ගනින් මේක. මෑන් අර ඉන්න වෙලාවේ වැඩේ කරගන්න. Let's be friends. කන ළඟ ඇහෙනවා කොහෙද බං ඉන්නේ? පොඩ්ඩක් ඉතින් ඉවසමු. උඩින් ඒද පල්ලෙන් ඒද? Tom, I thought we were already friends. දැන් මචං ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති එයා කෑ ගහනවා. අපි එයාගේ යාළුවෝ කියලා හිතලා කියලා. මං උඹට ඒගොල්ලන්ට පළවෙනි ගේම් එක තාන්නේ. ඉතින් මෙහෙන් එනවා. මේ උඹට බං අනේ මන්ද වැඩක් කරගන්නත් බෑ හරියට. ඉතින් වරෙන්කො පුටු. මං මෙහෙන් එනවා මෙහෙන් ආපු දේ. මෙහෙන් ඉතින් මං මෙහෙන් යනවා. Tom, I thought දැන් එහෙම නේ බං ඔන්න ඔය වගේ වැඩ ගොඩක් බං වෙලාවට බං ඉවසන්. ඉවසන් ඉවසන් ඉවසන්. මොකද කනේ මේ අහුනොත් බං හෙලෙව්වා කනේ පාර. ඒවා කනේ පාර. මේක තල්ලු කරා මචං. ඔන්න හාවාගේ සිටින ස්ථානයක් මං කුඩු කරා රේල්වේ ස්ටේෂන් එක වහලා තිබ්බේ කරන්න දෙයක් නැති කුඩු කරන්න වුණා. කෑ ගැහුවා. Yes! Come out, Samantha's waiting for you. කන ළඟ. සද්ද ඇහෙනවා, කමක් නෑ යමු අපි ෆාම් එකට. ෆාම් එකට ගිහලා ස්කූල් කී එක අරන් බං එනවා. ස්කූල් කී එක අරගෙන ලොකු වැඩක් තියෙනවා ඉතින් කරන්න. දැන් කොහොම ස්කූල් කී එක? මෙතන දාලා තියෙන ස්කූල් කී. ආ මම ස්කූල් කී අරන්ද? ආ දන්නෙත් නෑ, මතකත් නෑ බං. කමක් නෑ ඉතින් කියව කියව අතරේ ඔය නිකන් ඉන්න ගමන් මචං ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මගේ ගේම් ප්ලේ එක ඩෙවලොප් වෙන්න ඕන ඒවා තියෙනවනේ ඒවා කමෙන්ට් එකක් දාන්න. ඒවා කරනවා. හරි මචං ඉතින් දැන් මචං අපිට බිහිසුණු ගේම් එකක් ගහගන්න තියෙනවා මේ ඉස්කෝලේ. අනේ ස්කූල් කී එක. ඒ It's still locked. Mom definitely had a key. හරි හරි ඕකේ ඕකේ. Where are you? Well, now the whole school is at What's my that? disposal. What a weird noise. හරි හරි නෑ නෑ නෑ. මචං ගොඩක් මට අවු වෙනවා. කරන්න දෙයක් නෑ. මං ඉතින් දුවන්න තියෙන කකුල් දෙකට පින් දීලා කොහොමද? ඌ දැන් මචං උන් ඉන්නවා කියලා ලොකු ලොකු නෑ. Come out! Don't be afraid. Pitch lock එක තියෙනවා බං, ගනින් පිච් ලොක් What එක. a weird noise. What's that? මචං මගේ අඩි සද්ද ඇහලා මෑන් what's that? ඒ වන එක එක ඒවා කියන ඉතින් මෑන් කොහෙද? නෑ නේ මෙතන නෑනේ, පේන්නේ නෑනේ. තමන් ඉතින් එළියට දාගෙන මේක ඇතුළට පිච් ලොක් එක හම්බුණා. අයින් ලයිටරේ. I'll find you තමන් anyway. කන නගා එන සද්දේ ඒ කොහෙන්ද ඒවා? ලයිටරේ ගත්තා. බොහෝ ඔය මැග්නට් එක තියෙන්න ඕනේ මෙහෙ තමයි බං. දැන් ලොකු Need you. හරි බං එනවා. වරෙන්. උඹ වරෙන්. උඹ වරෙන්. උඹ එගෙන යන්න තමයි බලන් ඒ වරෙන්. උඹ දුවගෙන වරෙන් මං ඇදගෙන යනවා වරෙන්. හරි එනවා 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 එනවා. ඕ බං වරෙන් බං. මොනාද බං මෙතන කරන්නේ? හරි නෑ නෑ එහෙන් යනවා. What was that? Come out. I was waiting for you. හරි යනවා යන් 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 යන්. දුවපන් බං කකුල් දෙකට පණ දීලා දුවපන් කොහොම මොනවද මේ කරන්නේ? මෙච්චර හිමින් යන්නේ දුවපන්. Go back to your cell. It's so cozy. වෙලාවට yes. I am want to ghost මචං. අද කොහොම හරි ගේම ගහනවා. මැග්නට් එක මේ තියෙන බඩු බං ලයිටර් එක ගෙනාවේ මෙන්න මේකට. අපිට ලයිටර් එක ආයි ඕනේ. කමක් නෑ මචං මෙන්න මේක රත් කරගෙන ගලව ගමු. හරි බං. And the Nobel Prize in Physics goes දැන් මචං අපිට to ආයි ඉන්න වෙනවා මෑන් එනවද? Tom Randy. ආ ඕ. මෑන් මේ පැත්තෙන් එනවා. හරි හරි හරි. දැක්කද මාව දැක්කද? මම තමයි නෝමල් මූඩ් එකේ සෙන්ස් එක. මෙහෙන් එනවා මම මෙහෙන් එනවා. එනවද? අනේ එනවා වරෙන්. ඔබ වරෙන්. ඔබ මාව ඒකෙන් මාව අල්ලන්න පුළුවන් නේ පුළුවන්. ගොඩක් වෙලාවට මාව ඇල්ලෙන්න බං මේ වගේ වෙලාවට තමයි. What a weird noise. දාපන් මේක යමන්. What was that? දැන් මැග්නට් එක අරන් ඉන්න ඕනේ බං. මැග්නට් එක කොහෙද ඉන්නේ මෑ? මෑන් උඩද? නෑ පල්ලෙහාද? එන උඩ තමයි ඉන්නේ මෑ. හරි කමක් නෑ බං. මැග්නට් එක ගත්තා හැංගුණා. මැග්නට් එක ගත්තා හැංගුණා මචං. මැග්නට් එක ගනි. මෑන් එනවද? ආ ඉන්න එනවා. දැක්ක දැක්ක දැක්ක. හරි උඹ වරෙන් උඹ වරෙන්. හරි වරෙන් මචං. උඹ දැන් ආවයි කියලා මේ ලොකු දෙයක් වෙන්නේ නෑ බං. මං ආයෙ වටයක් දානවා. දුවගෙන වරෙන්. දැක්කද උඹට තේරෙනවද බං මේකේ ස්පීඩ් එක වැඩි වෙලා කියලා දැන් දුවන? මොන බලන්න දකින්න එකත් වැඩි වෙලා ස්පීඩ් එක. දැන් ආ හරි දැක්කලු බං අනිත් පැත්ත බලන්න. එහෙම හතර පාරක් තුන් පාරක් විතර එහෙම දැක්කම බං ස්පීඩ් එක වැඩි වෙනවා කියලා මට හිතෙන්නේ. මට හිතෙන්නේ නැත්නම් ඒක එහෙමද? මම නැතත් මේ කලින් නෝමල් එක නෝමල් ස්පීඩ් එකට මේක වැඩි කළා බං. ඇත්තටම කිව්වොත් මේ කලින් ගේම් එක ෆස්ට් ගේම් ප්ලේ එකේ What was that? The basket is already කමක් full. නෑ යමන්. What a weird noise. මෙතනින් එනවා. You can't hide. ආ මෙතනින් එනවා, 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 එනවා. දැන් මචං අපිට දැම්ම ඇතුළට යන්න බෑ මේක යමු හරි. ආ දැක්කේ නෑ? ඊ තාම දැක්කේ නැද්ද? කලින් සැරේ මේ වගේ දොරක් තියෙන දැක්කේ. හරි බයි අපිට තියෙන අන්තිම තැන චෙක් කරගෙන වරෙන් මල් මල් මල්. ඒ දකින්න ආ දැක්ක දැක්ක. See you. පාට මාව පේනවා. ඔය වෙස් මූණ පොඩ්ඩක් ගලවලා එතකොට තවත් උඩට තේරෙයි. එනවද එනවද? නෑ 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 නෑ. ඕ බං බං එනවා. ඕ මාම කියලා මට දෙන්නේ වදින්නේ. එච්චර ස්පීඩ් එකක් නම් මං බලාපොරොත්තු වෙන්නේ නෑ. ඒක නිකන් සොනික් වගේ ටිකක් කරා වෙන. සොනික් නෑ මාව දැන් තල්ලු වෙනවා. ආ මෙතන ගියර් එකට එනවා දැන්. එයා මාව යාළුවෙක් විදිහට හිතලා කරන්න දෙයක් නෑ, මං එපා ඉන්නවා. ඔය හරි මං ඒ පුරාම මං ඉස්සර වෙලා ඒ කමක් නෑ. දැන් අපිට අනම්මනම් වාහන දුවන්න තමයි ඕන. දුව. දැන් ඉතින් උඹ ආවත් එකයි නැතත් එකයි මං පනිනවා. දැන් මාව අල්ලන්න. එයා මං ඉතින් කොහෙද? Firstly, I need to get rid of Chase. මේ මියුසික් එක දිහා බලන්න දුවන එක නෙමෙයි. දුවන්න ඕනේ. හරි හරි. ඒ මාව දැන් ඒ ඔහොම ඉස්කෝලේට යන්න, ඔහොම ඉස්කෝලේට යන්න, ඔහොම ඉස්කෝලේට යන්න. Tommy. හරි දැක්ක දැක්ක දැක්ක. හරි ඉතින් දැන් ඉතින් අහුවෙන්නේ නෑ, අහුවෙන්නේ නෑ බං. යමන් ඉස්කෝලේ ඇතුළට බං. අරන් උඹ මාව අල්ලගෙන මරාගෙන කනවා වෙනකන් ඉතින් වරන් යන්න ඇතුළට. දැන් මාව අල්ලගෙන Can't hide forever. මට හැංගෙන්න බෑ තමයි යකෝ. මං උඹ මේ හැංගෙන්නේ මොකටද? ඒ ගෙදර මේ හයියක් කරපු මට මං වාගේ හැංගෙන්න ඕන. මේ පොඩක් ඒ ළඟ ලොකු මිනිහා බං හතරේ අඟට දෙක ගහන අපි හැංගෙමු මචං. නැත්නම් ඉතින් කරන්න දෙයක් නෑ. Go back to your cell. It's so කමක් නෑ බං, හරි කමක් නෑ. යමු රේල්වේ ස්ටේෂන් එකට. අපිට ස්විච් ලොක් එක හම්බුණා, ලයිටරේ තියෙනවා, මැග්නට් එක තියෙනවා. අපිට ආයෙ එන්න වෙනවා කොහොමත් මැග්නට් එක ගන්න ෆාම් එකට යන්න බෑනේ. ඒකට ලණු කෑල්ලක් හොයාගන්න ඕනේ බං. මට තියෙන ප්‍රශ්නේ බං, අපි මී වදයකට ගහලා ලණු කෑල්ල හොයාගන්න හදන්නේ. හරිද? ඉතින් බං මී වදයකට ගහලා ලණු කෑල්ලක් හොයාගන්න. ඇයි බං ෆාම් එකේ ලණු කෑල්ලක් නැද්ද හොයාගන්න? මට ඒක තමයි තියෙන්නේ මේ ගේම් ප්ලේ එකේ තියෙන ලොකුම ප්‍රශ්නේ. ෆාම් එකේ ලණු කෑල්ලක් නෑ බං. ඒක හොයාගන්න. හරි යමයි ඉතින් හාවා පොඩක් අවුස්සන්න වෙනවා. නැත්නම් ඉතින් මම ඔක මී වදයට මේක ගහයිද්දී මට කෙලිනවා. ඕ රැබිට් ඉස් here මචං කො දැක්කද? දැන් ආවා හරි දැන්. ආවා දැන්. මං ආවේ නම් දුව දුවපන් තව හයියෙන් දුවන්නකෝ. මොකද මේ මෙච්චර හෙමින් යන්නේ දුවන්න අනේ. ඒ එනවා, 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 එනවා. මෙහෙම, මෙහෙම, හරි. හරි මචං ආවා එතන. ආවා එතන හිටපු දෙන් මෙතනින් පනිමු. යමන්. අද මචං මී වදයක් කුඩු කරනවා. I need something to scare the bees away. හරි ගහ. දැන් නම් මෙහෙම ඔයගොල්ලෝ මගේ ගමන හරහට හිටියේ. කරන්න දෙයක් නෑ. ඔයගොල්ලන්ට පොඩි වෙලාවකට නිදා ගන්න වෙනවා. තනින් මෙන්න මේක. ඔව්. හරි මචං. ආවා ඉන්නවද? ආවා කොහෙන් හිටියත් මම මෙහෙන් යනවා බං. ගමන ආරක්ෂිතයි. මෙහෙන් යන එක පොඩ්ඩක් ආරක්ෂිතයි බං. දුර වුණාට වැඩේ ආරක්ෂිතයි. හරි බං ඉතින් මගේ වැඩ වලින් භාගයක් දැන් ඉතින් ඉවරයි වගේ තමා. යමන්. ආවා ඉන්නවද? නෑ ආවා හිටියත් මට වැඩක් නෑ. යමන්. මැග්නට් එක හොයාගත්තා, රෝප් එක හොයාගත්තා. යමන් මේ ටික දාලා ඉන්න මචං. මොනවා තියෙන්නේ? බාස්කට් එක දාගත්තා. යමන් මැග්නට් එක අරන් එන්න. ඉස්කෝලේට ගිහලා මැග්නට් එක අරන් එමු. කොහොමද අපිට ගියර් එක ගන්න ඉස්කෝලේට ආපහු එන්න වෙනවා. මොකද අපිට නිදි බෙහෙත් වගයක් ගන්න තියෙනවනේ. නිදි බෙහෙත් ටික අරගෙන තමයි මැග්නට් එක ගමු. දාපන්. The basket is already full. ආ අම්මට සිරි ස්විච් ලොක් එක තියෙනවා. මේ ටික දාලා එමු. මයින් එකට යමු. ලයිටරේ දාලා එමු. පොඩ්ඩක් ඉතින් ගේම් ප්ලේ එක දික් වීම ඉතින් ගණන් ගන්න එපා. ලයිටර් එකෙන් ආරක්ෂාව උදෙසා මෙහෙන් යමු මම. හරි බලන්න මේ මං කිව්වේ ඔබට කවුද? එනවද? ඒ ආ ඒ હેලෝ ආ දැක්ක දැක්ක හරි. කොහොමද? කොහොමද? Where are you? උඹ ඇස් දෙක පේන්නේ නැත්නම් උඹ මාව පන්නගෙන ඉඳලා දන්නේ. මාරම ඉතින් මචං. නෑ මේ ඉතින් මම මේ නෑ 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 නෑ. You can't outsmart me. මෙතනින් දාගමු මම මේ පැත්තේ. හොඳ හුඟක් වෙලාවට ආපහු හැරිලා එනවා බං. ආයෙ හැරිලා එනවා. නැත්තම් ඔතනින් බැහැලා ආයෙ නැගිටිනවා. කමක් නෑ මම ඉස්කෝලේටම ඉක්මනට. බා මට වැරදි තැනට බං ගියේ ඉස්කෝලේට යන්න ඕනේ. යට තියෙන එකට යන්න ඕනේ යමන් ඉස්කෝලේට. අපිට ආපහු කොහොමත් ඉස්කෝලේට එන්න වෙනවා බං. හරිද? ඒක හින්දා බය වෙන්න එපා. අපිට ජීරය ගැන එච්චර ලොකු මේකක් ඕනේ නෑ. දාගෙන ඉන්න මැග්නට් එක තමන් ෆාම් එකට. හරි බං ඉතින් මෙච්චර වෙලා හිටියා. කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දෙන්න ඉතින්. හරිද? ගනින් මැග්නට් එක. මන්ට ගෝස් මචං පයින්නවාද? මේ පැත්තෙන් එනවා හාවා. හාවා ඒ පැත්තෙන් එනවා ඉමු මචං. හාවා ඒ පැත්තෙන් එනවා කියන්නේ පොඩ්ඩක් ඩේන්ජර්. Samantha's waiting for you. ආවා මචං අර ඇතුලේ ඉන්න වෙලාවේ වැඩේ කරමු. යමන් යම යම යම. එන්න එපා ඕකෙන් එළියට උඹ ඔහොම පිටා. ඔන්න බලන්න මචං. Waiting for you. තාලේ කඩාගෙන ගිහිල්ලා ආවා හරිද? ආවා නෙමෙයි සෝරි මචං අශ්වයා අපේ අශ්වයා. Now I need something to hook the wrench. දැන් හාවා පැමිණිය යුතුයි. What a weird. ආයි මචං මාව දැක්ක මචං හරිද? ඔන්න බලන්න මේ අපි දෙනෙක් පනිනකොට හාවා යනවා. අර වෙන වෙන වලට හතර වටෙන්ම පනිනවනේ බං. ඒ හාවා මොකද කියලා අතනින් නැග බං. මට සතුටු වෙන්න ඕන කාරණාවක් මචං ගනින් මැග්නට් එක. හාව ඔතන ඉන්න එක පොඩි අවුලක් ඉතින් දැන් හිටන් ඉතින් හාව එන්න බෑ. හාව එනවා හරි හාව ඔහෙන් වරෙන් ඔහෙන් වරෙන්. මං මෙහෙන් යනවා. ආයේ මේ පැත්තට ආවොත් උඹ කනේ පාරක් ගහන එක ගහනවම තමයි. ඒත් බං මේ ගේම් එක එහෙම හදලා දීලා නෑ ඉතින් කනේ පාරක් ගහන්න. මට එහෙම ගහන්න විදියක් නෑ. හාව ඇවිල්ලා මට කනේ පාරක් ගැහුවොත් තමයි. ආන්න ඉක්මනට යම රෙන්ච් එක ගන්න. අපිට වැදගත්ම දෙයක් ගන්න රෙන්ච් එක. හරි මචං මෙච්චර කට්ටක් කාලා ගන්න ඉතින් මේ රෙන්ච් එක මචං. Super! ආ නෑ ඉතින් අපේ මේක එකම එක තමයි බං. මෙහෙන් නැග්ගා හා වෙනකන් හිටියා පැන්න. කොහොමද හා වෙන? නෑ නෑ අඩි සද්දය නෑ, අඩි සද්දය නෑ එන්න ඕනේ. මම මේ ප්ලේ කරන්නේ නෝමල් මෝඩ් ඉතින් ඊසි මෝඩ් දාලා ගන්න ඉතින් ප්‍රශ්නයක් නෑ. මේක විනාඩි 20න් 30න් වගේ ඉවර කරත හැකි. What was that? සද්ද ගැන කොහෙනවද? හරි මම දැක්කා. මචං ඔයගොල්ලන්ට බේරෙන්න එකම නෑ නෑ. කොහොම නැගම මං පයින්. ඕන එකක් කරගන්න මචං. අපිට ඉතින් ආයි යන්න වෙනවා බං ඉතින්. එක වෙලාවකට ගන්න පුළුවන් එක බඩුවයිනේ බං අද. සාක්කුවක්වත් නෑ නෑ නේ ඇතේ. ගනින්. ස්විච් ලොක් එක. දැන් අපිට තියෙන බූට්ස් දෙකක් හොයාගන්න. හරි මචං හා මේ පැත්තෙන් එනවා. සුපුරුදු පරිදි මෙහෙන් කැවෙමු. මේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මචං මගේ ගේම් ප්ලේ එකේ ඩෙවලොප් වෙන්න ඕන මොන හරි තියෙනවා නම් ඈ. මයික් එකේ සද්දේ වගේ මොන අවුලක් තියෙනවා නම් කමක් නෑ. ආවා ඒ පැත්තේ ඉන්න වෙලාවේ අපේ වැඩේ කරගමු යමු. ආවා කොහොමත් එනවා මචං මේක මේ කරලා ඉවර වෙච්ච ගමන්. ඒ සද්දේ නනේ. ඔන්න මචං ගැලවුවා ස්විච් ලොක් එකෙන්. ඒකත් මලකට කාපු එකක් බං. ඒකටත් ඕන ස්විච් ලොක් එක. අතුරු හරියන්නේ නෑ. Harry and I දැන් practiced හරි, rubber exactly boot. for this day. Oh, how is he in there? ඒ මචං අර ඒ කෑ ගහනවා එන ඇති ඒත් පල්ලෙහාට යන්න බෑ. මම ළඟ ඇහුනේ. ඕහා ඒ ඉක්මනට එන්න බං මට වෙලාව නෑ. මං දැන් මෙහෙමයි මචං දැන් මේ ගත්තනේ මෙතනින් පැන්නොත් බං මාව අහු වෙනවා. ඔව් මිනිහා සද්දයක් දාලා බං. Come out! Don't be මං මේක උඩ සද්දයක් ඇහෙන්නේ නෑ නේ බං. ඔව් හරි දැන් What a weird noise. අන්න අන්න සද්දය ඇහිලා. එන්න. ඕකේ මාව දැක්ක මචං. ඔන්න මචං තුන්වෙනි පාරටත් ෆාම් එකේදී මාව දැක්කලු. හරි මෙහෙම යනවා මම මෙහෙම යනවා. ඉතින් ඒක තමයි බං මේකේ තියරි එක. එහෙම නැති ඉතින් එහෙම බහිනවා. වෙන තැන් වල ඔබ කරන්න බෑ. ෆාම් එකේ විතරයි. එතකොට මේක වහලා තියමු දැන් හරි. ටේස්ට් එක ඉවරයි. අපි මේ ටික ගත්තා. යමන් කොහෙටද රෙන්ච් එක තියෙනවනේ. ඉස්කෝලේට යනවා. ඉස්කෝලේ වැඩේ කරගන්න ඕනේ. සමහර වෙලාවට මචං මේකේ ලයිෆ් තුනක් තියෙනවා. මාව අහුවෙන්න පුළුවන්. ඉතින් ගණන් ගන්න එපා මේ. කිසිම මේකක් නැතුව ගහන්න ඉතින්. එච්චර ප්‍රැක්ටිස් වෙන්න වෙලාවකුත් තිබ්බේ නෑ. ඉක්මනට ගනින් රෙන්ච් එක, ඉක්මනට ගනින් රෙන්ච් එක. බූට්ස් දෙක අරන් මොන රෙද්ද ගන්න ගනින් රෙන්ච් එක. ආ රෙන්ච් එක. ආවා මචං මේ. You can't outsmart me. ඒයි ආ මාව දැක්කා. හරි බං දැන් කොහෙන් හරි. කොහෙන් හරි මං මෙහෙම එනවා. මෙහෙම මාව අල්ලගෙන ඉන්න. මෙහෙම අල්ලගන්න බෑ බං. උඹට කොහෙන්ද මාව අල්ලන්නේ? උඹ ඉස්සරහ මේ අර ඉස්සරහට වැරදුනා නේ බං. උඹ මේ දුවලා දුවලා. හරි මචං ඇත්තට තියෙන එක මාව අල්ලන්න බැහැ. හැබැයි ඔයගොල්ලෝ මතක නම් ආවගේ වගේ රේස් එක. ඒක තමයි ඉතින් මෑන් පරාද වුණා. ඉතින් ලැජ්ජාවට මෑන් ටින් ළමයි කිඩ්නැප් කරන්න. මේක වහපන්. ඉක්මනට මේක අරගමු. කො. ඉක්මනට ඉක්මනට. ආවා එන්න එපා. ඉක්මනට වැටින් ඉක්මනට ඉක්මනට. Can't hide Super! හරි. යස් ඔතන තමයි බං මාව ටෙන්ෂන් වෙන්නේ. ඇයි බං? ඔතන ඔය කරුමෙට හරි හාව ආවොත් හොල්ලලා හොල්ලලා විසික් කරන. හාව ඉන්නවද? නෑ. දැන් ඉන්නේ දැන් ඉන්නේ. Come out. මොන මචං මං හිටපු Samantha's කාමරේට waiting යනවා. හරි. for you. මං හිටන් මම මෙහෙන් යනවා. බොහොම හිටන් ගියා මං ලොකු නෑ ලොකු නෑ. තාපන් මෙන්න මේක. ඔන්න නැති. ඔව් මෙහෙම ඉස්කෝලේ ප්‍රොපර්ටිස් වලට මේවා කරනකොට බං මට වෙනම ගාන ගේම් එකේ ගෙවන්න නෑ හොඳට. නැති ඉතින් බලන්න මෙහෙම කරනකොට වලට මට සිද්ධ වෙන්නේ බං ලක්ෂ ගාණක් එහෙම ගෙවන්න වෙනවා. ටීචර් කෙනෙක්ගේ සීලින් එකේ තියෙන ෆෑන් එක ගලවලා එතනින් පැනලා හරියම අපිට ඔක්කොම උනේ මේ ගන්න බං. දැන් අපිට පේනවා ඇති පාස්වර්ඩ් එක. දැන් පාස්වර්ඩ් එක හොයාගන්නේ කොහොමද? ඒක ඉතින් දන්නේ ටීචර් නෙමෙයි ටීචර්ගේ රූම් එක. ඒතර බං අපිට පේනවනේ හින්ට් ටීචර් කියලා තියෙනවා. මෙතන ට්‍රොෆීස් වගේක් තියෙනවා. ඒ කියන්නේ කුසලාන වගේක්. ඒකේ ටීචර් කියන එක ගනි. බෙස්ට් ටීචර් නෑ, ටීචර් ඔෆ් the year මේක තමයි. ටීචර් ඔෆ් the year. ළඟම අහු වුණා 1976. What was that? ඒකේ අවුරුද්ද තමයි බං පාස්වර්ඩ් එක ගහමු. 1976. හරි මං දැන් ඉතින් උඹට කැමති නෑ අර ගේම් එක ගහපන්. උඹ ගේම් එක ගහන්න බෑ. ගේම් වෙලාවක් නෑ අපිට. මෙන්න මේක. Left a copy of metal නෑ, නෑ, නෑ. Number 7. Mail box number 7 මචං. බය වෙන්න දෙයක් නෑ. ඒක ගන්න තියෙන්නේ. දැන් ඔතනදී තමයි මාව අහුවෙන්නේ. Great. Now I know where to look for the key to the medical office. හරි. ඕක තියෙන්නේ බං. පොඩ්ඩක් සද්ද ඇහෙනවා කන්න ඇතුව. Out. Don't be afraid. සද්ද ඇහෙනවා හා වගේ. The rabbit මචං කෝ. හරි හරි කොහෙට හරි ගියා. Tommy, your four-eyed ඔන්න ඕක තමයි බං කරන්න බැරි. ඔය තැනදී තමයි මම අහුවෙන්නේ. I got to get out of කමක් නෑ. here. Life දෙකක් තියෙනවා ගහමු ගේම. මම එක ලයිෆ් එක ගහන ගියා බලන් ඔය වගේ තැන්වලදීම තමයි මාව අහුවෙන්නේ. මට එපා වෙන්නේ ඕක බං. හරි මං අරන් එනවද? මෙහෙට එනවද? හැරෙන්න එපා වරින් මේ පැත්තට ගහනවා ඔබට ඈ. එනවද? එනවා, එනවා, එනවා. එනවා. ඉස්කෝලේ තමයි ඉස්කෝලේ මුකුත් ගන්න දෙයක් තිබ්බේ නෑ. ඉස්කෝලේට ඕනේ නෑ මෙතන තියෙනවා. තමන් රේල්වේ ස්ටේෂන් එකට. රේල්වේ ස්ටේෂන් එකේ මෙඩිකල් රූම් එකේ කී එක අරන් බං පයින් හිටන්. ඉස්කෝලේ ජියර් එක නේ බං. ඉස්කෝලේ ජියර් පොඩ්ඩක්. දැන් මෙඩිකල් රූම් එකේ මේ ගන්න ඕනේ. ඉතින් මේ හාවව ගෙන්න ගන්න ඕනේ බං. දැන් බලු හරි පිටිපස්සේ ඉන්නේ. මූණෙන් කන හරහා පාර කනවා වගේ. මූ මෙහෙන් හරි. ඉතින් මේ මාව අල්ලන්න අල්ලන්න කාලෙන් බං යන්න බෑ මාව අල්ලන්න බෑ. ඔය අල්ලයි මං නෑ. හරි කමක් නෑ ඉතින් යමන්. එහෙන් එහාට ගිහලා අපි මෙහෙන් පැනලා පාස්වර්ඩ් එක බලාගන්න. පාස්වර්ඩ් එක බලාගත්තා දැන් හරිද? මෙතන දැන් පාස්වර්ඩ් ගගා ඉන්න බෑ. මේල් බොක්ස් නම්බර් 7. 919 මතක තියාගන්න බං නම්බර් 919. මතක තියාගන්න 919. දැන් ලොකු ගේමක් ගහන්න තියෙනවා පොඩ්. හරි 919 නේ හරි. දැන් අපිට හාව ආය අවුස්සන්න තියෙනවා. ලොකෝ නම්බර් 7 919. හරි. හේ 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 රැබිට්. ඉක්මනට වයි. පස්සෙන් වයි, වයි, වයි. හරි නේ පස්සෙන්ම වයි. උඹට ගහන්න නැත්තම් වයි, පස්සෙන් වයි, පස්සෙන් වයි. ඔන්න මචං දෙවෙනි වතාවටත් හාවා දැක්කා. පස්සෙන්. It's so cozy. මචං උදේ සෙල්ලම එහෙම නම් බං මං ඒකේ ඉන්නවා නැත්තම් පයින් ඇයි නිකන් කන්න බොන්න දෙන්න. ඔය යාළුවෙක් වගේ ඉන්න විතරයි තියෙන්නේ. එනවද? නෑ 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 යමු. දුවන් දැන් ඉතින් පණ කඩාගෙන දුවන්න තියෙන්නේ. නෑ නොහෙන් නෙමෙයි කොහෙන් ආවත් මට දැන් අදාළක් නෑ කියලා කියන්න බෑ. දුවපන්. අපි ඒකෙන් දුවහම බං ඌට වඩා වේගෙන් මමත් දුවනවා. දුවහපන්. ඒ එනවා. එන්න කලින් හදමු. 7 9 9 Super! දැන් මේක පැන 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 පැන. Yes yes oh yes. මං ඔය දැන් අල්ල ආයෙ මේක බං වැඩිපුරම තිබ්බ චේසින් වෙලාව බං. බලන්න විනාඩි 5 වැඩි. මං දුවන හරි හරි නැවතුණා නැවතුණා නැවතුණා. හරි හරි ඉවරයි. Yes. I'm Banta Ghost SL මචං.. හැබැයි මගේ එක ලයිෆ් එකක් ගියා. ඉතින් මගේ ලයිෆ් එකෙන් ගහන්න හිටියේ ගේම. කමක් නෑ බං. එහෙම වුණාට කමක් නෑ. දැන් යමන් ඉස්කෝලේට. දැන් වීර ක්‍රියාවක් කරන්න තියෙනවා බං. මගේ කොහොමත් දෙවෙනි ලයිෆ් එකටත් කෙලෙරෙයි වගේ මෙහෙම ගියොත්. නැති වෙයි මගේ. කමක් නෑ ඉතින්. කමක් නෑ කොහොම හරි මේක ඉවර කරන්න ඕනේ. What's that? උඩ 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 ආවෙ ඉන්න. මත් උඹ මට එන්න මට. මේක දාපන්. නෑ නෑ දාන්න බෑ දුවපන් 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 දුවපන්. ඔව් වලින් සැරේ මං දැම්මා බං ඔයාලට. එනවා එන්න ඕනේ හරනන්න. එහෙම මචං ට්‍රික් එක. මැඩිකල් රූම් එකට කී එක දැම්මා දිව්වා. බල බල ඉන්න එපා දුවපන්. මොකද සද්දෙට ආ වෙනවා. මං ඉතින් ඒ මෙඩිකල් රූම් එකේ ගියම මට වැඩක් නෑ ඔය නෑ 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 දුවන්න, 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 දුවන්න. නෑ නෑ උඩට ගෙන්න ගන්න ඕනේ. උඩ හිටියා ඉතින් මම මෙඩිකල් රූම් එකේ වැඩේ කරගන්න බැරි. මොන දේ වුණත් දැක්කත් දැකත් බං දුවපන්. බල බල ඉන්න එපා දුවපන්. හරි නෑ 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 නෑ. දැන් ඔය ගනි ඉක්මනට ඕක. ඉක්මනට ඇරියන්කෝ මං මොනාද මේක? හරි මචං දැන් ඉතින් කෙල්ලගේ චේන් එක කපන්න මොකක් හරි හොයාගන්නත් එපානේ. අර මොකක්ද දම්වැල බල් මේ දම්වැල දාලා තිනවා බැඳලා දාලා. දැන් මොනවද? නෑ මයින් එකට යමන්. ඔක්කොම ගත්තනේ. ලැඩර් එක බූට් එක තේ ඔව් එන්ජින් එක හරි එල. දැන් ඉතින් පැන්න වගේ තමයි ටිකක්. ඒ වගේ තමයි කමක් නෑ. අනේ බූට් එක ස්ලීපින් බෑග් එක බූට් එක. ඔය ආවා කොහේ ඔය සිටියද? ආ මෙතන ඉන්නේ මෑන් මේ මෑන් යනවද පල්ලෙහාට? Let's be friends. නෑ නෑ උඹත් එක්ක නම් යාළු වෙන්නේ නෑ මේක අපේට බලන්න. උඹත් එක්ක යාළු වෙනවට වඩා හොඳ ගෙදර ගිහලා බෑ. ටී එකක් බීලා නිදහසේ ඉන්නවා. ටී එකක් බොන්නවත් විදියක් නෑ බං ගෙදර. ගෙදර මේවා කරලානේ. අර කෘමිනාශක වගයක් ගහලා. කොහොමද පල්ලෙහාද මෑන් පල්ලෙහාද? මෑන් පල්ලෙහා නෑ වැඩේ කරගන්න වැඩ ටික. I thought we were already friends. මෑන් පේන්නේ නෑ මෑන් පේන්නේ නෑ. යමන්. අම්බ නෑ නෑ කන තව ටිකකින් කනවා. ඒ පැත්තට එනවද එනවද? හරි ඒ හෙලෝ. ආ දැක්කලු මචං මාව. Come out! Don't be afraid. එනවද පස්සේ එනවද? එනවා එනවා හරි. කොහෙන් හරි මං ඉන්නවා. යමන් යස්. එදින් බැන්නන් පස්සේ ඔකට එන්න බෑ බං. බය නැතුව එන්න ප්‍රශ්නයක් නෑ. I hope its controls are better than Ralph's car. හරි යනවා දැක්කේ මම ගියේ. අන්න ඒ තරමටවත් නම් හදාගෙන තියන්න ඕනේ. නැත්නම් හැම පැත්තෙම මේ එන්න එනවනේ. යමන් දාගමු මේකට දාගමු. හරි මචං තෙල් කෑල්ල මෙච්චර පුරව ගත්තේ. මෙන්න මේකට තෙල් දාන්න ඕන. Super! මලකඩ කාලා හොඳට. ඒක තමයි ඉතින් මේක වහලා තියෙන්නේ. මේ වහලා තියෙන්නේ මලකඩ කනවා තමයි කොහොමද. ගනින් බූට් එක දාගෙන ඉන්න. ඔව්. ඉක්මනට ඉක්මනට ඉක්මනට. ගත්තනේ ඔක්කොම. ඇයිට ඒක? මුකුත් නෑනේ. ආ නෑ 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 මුකුත් නෑ. බඩු භාණ්ඩ බාරේ හරි තියෙ නෑ. යමන් ඉතින්. අපි ඉතින් දැන් ඉතින් ගේම් එක පැන්න වගේ කියලා කියන්න බෑ. ඉතින් මේක ඉතින් කරකවන්න වෙනවා. යමන් ඉතින් කරකවමු මිතුර. මේක මං කොච්චර කරකැවුවත් වෙලාවට ස්ලෝ වෙනවා බං. ඒක තමයි මට එපා වෙන්නේ. දඩ පල්ලමක්. වේගෙන් වේගෙන් මිතුර වේගෙන් යමු යමු යමු. ඔහොම හරියන්නේ නෑ. මේක මචං මෙතන සුපිරි වාහනයක්. බ්‍රේක් නෑ, ඇක්සිලරේටර්ස් නෑ, තෙල් ගහන්න ඕනේ නෑ, කරකවන්න විතරයි තියෙන්නේ. ඔය ඔක්කොම හරි මචං දැන් මං ආපහු මේකේ එන්නේ බෑනේ. දැන් ගියා වගේ එන්න බෑනේ ඉතින්. ඔය කොහොමද තේරෙන්න ඕනේ? ගියා නම් ඉතින් එන්න ඕනේ. ඉතින් එළියට යන්න විදිහක් නෑ මට. මෙච්චර අස්සේ ගියා. මේක අය කරකවල තමයි පැන්න. හරි බං. ඉතින් පැන්නා. පැන්නේ නෑ. I'm not තාම going to ඉවර නෑ. ඔන්න මචං ඉතින් මේක මේ කියන්නේ ස්පයිඩර් මෑන් එක මකුළු. නිකන් ඉතින් මකුළු වගේ මකුළු දැට බය කරන්නේ නෑ මචං. Damn. හරි That's how මචං a kid ලයිටරේ ආයේ becomes වැඩක් නෑ අපිට. දාපන් මෙන්න මේක. Oops. ඒ මොකද්ද බං ඒ? කමයි ඉතින් ඔක පරණ මයින් එකක් ඉතින්. ඔහොම වෙන්න පුළුවන්. ඒක සාධාරණයි. දිරලා තියෙන්න පුළුවන් ඉතින්. අච්චර ඔක්කොම අරගෙන නම් දිරලා තියෙන්න බෑනේ බං. මොකද්ද ඒ සද්දේ? නෑ නෑ බයි ලයිට් එන සද්දේ ඉතින් බය වෙන්න එපා. ලයිට් ආවා. ඉතින් හා වගේ දැන්ට කරදරයක් නෑ බං. තාම නෑ. දැන් රබර් බූට්ස් දෙක අපිට ඕනේ. දැන් සිට හාවාගේ මේක ක්‍රියාත්මකයි. හාවා අවුස්සන්න නැතුව යන්න මට. මෑ නම් වටේ ඉන්නේ නැත්තේ. නෑ නැති ඉතින් I'll මෙතන. become much taller if I pray. හරි, I'm not හරි. afraid of electricity and rubber boots. හරි. ආ ඔය ඒ දැක්කද මම දැක්කද? තාම දැක්කේ නෑ බං. ආ වර එනවා. කොහොමද? බහැපන්. ඇයි බයද? බයින් නැත්තේ බයද? ඔව් ඉතින් බය වෙන්න බෑනේ බං, මේ වතුර ඉලෙක්ට්‍රිෆයි කරලා තියෙන්නේ. මේක වෙනස් වෙන්නේ නෑ බං, මේක විතර තමයි තියෙන්නේ. ගෑස් කට එක. ගන්න. මෑන් මෙතන ඉන්න වෙලාවේ බයෙන් බං. නෑ නෑ මෙහෙට එන්න. මේ බං බලයන් බං මට වැඩ තියෙනවා ගන්නේ. Hello. What a weird noise. හරි හරි. බෑ මෙතනින් බැහැලා බැහැලා ඉන්නේ බය තියාගන්න. Ready, Fred! එනවා. ආ එනවා ආ එනවා. බහින්න බැරිද? ආ. අපි You තප්පර can't 5ක hide නිශ්ශබ්දතාවයක් from me. තියාගමු. මචං එයාට මෙතන වතුරකට බහින්න බෑලු. හරි යමු හරි. එනවද? නෑ එනවා එනවා. ආ එනවා. මුල විනාඩි 5න් පාට ඔහොම එන්න එපා. මටත් වැඩ තියෙනවා බෑ. බා ඔබ කොහොමද වැඩක් I'll කරගන්නේ? catch you sooner or later. මම දැන් හැරලා යනවා. What a weird noise. ඔව් මිටයි ඉතින් දැන් ඉතින් මේ අරේට යනකන් ඉමු ඉතින්. ඔබ මාව දුටුවේද? දැක්කේ නෑ වගේ නේ බං ඇසිරේ. අරේට මං හිටන් අරේට මං එන්න එපා පස්සට. Forever. ඔය මේ එපා වෙන්න එපා. ඔහොම බලලා ආයෙ හැරලා එනවා. නෑ නෑ යමන් මේ පැත්තේ යමන්. බලන්න මාව අල්ලන්න. එක පාරක් ඉතින් ඇල්ලුවා ඉතින් එහෙම කියලා. ඒ ඉතින් මගේ මෝඩකමනේ බං. කන හරහා පාරක් යයි මම කිව්වනේ සද්දේ තියෙනකොට යන්න බෑ කියලා. මං ගියේ ඉතින් බාන වැරදි පැත්තට දිව්වේ. කමක් නෑ යමන්. කරකවම මිතුරෝ කරකවමු. මේක මචං කොච්චර වෙලාවකට හිර වෙනව මට හිර වෙනවා දෙන්නේ. කරකවන එක දිගට කරකවන්න ඕන. ඔන්න මෙතනදී හිර වෙනවා. මෙන්න මෙතනදී හිර වෙනවා යමන්. ඔබ නැග්ගේ නැත්තනේ මං මොනවද? නෑ ඉක්මනට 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 ඉක්මනට. ඕ බං හයිය මෙච්චර දුවලා දුවලා වැඩ කරපුවා නම් එච්චර හයිය නෑ. ඇත්තටම ඉතින් මුකුත් කාලත් නෑ. ෆස්ට් ගේම් එකේ ඉඳලම ඉතින් කන්න නැතුව වැඩේ කරන්නේ. තමන්ගේ හොඳම යාළුවා තමන්ව දාලා ගියා. ඒ වගේ තමයි. ඩෝල් කෙනෙක් කරා ඉතින් කිඩ්නැප්. එතකොට ඉතින් සාදේශ සංවේගය පළ ගන්න තමයි. ඉතින් කොහොමද බං ගේම් එක ඉවර කරන්න ඕනේ වේගෙන්. හරි නෑ. ඔව්. ඒකට බය වෙන්න දෙයක් නෑ නේ බං. ඉතින් කොහොමද මේ වගේ Hope වල I didn't වවුල් get ඉන්න ඕනේ. bitten. I love comics, but I'd rather be Spider-Man than Morbius. ඔව් කියමු. කවුද බං මෝබියස් කියන්නේ? මං දැන් කොමික් කැරක්ටර් එකක් වෙන්නේ ඉතින් මං එච්චරම දන්නේ නෑ මෝබියස් කියන්නේ ස්පයිඩර්මෑන් කියලා එහෙම දන්නවා මට. හරි මං ඉතින් මචං ඉතින් ආවා. එහෙනම් ඉතින් මට පොඩි ප්‍රශ්නයක් ගණනේ. මචං අපි දැන් මේකෙන් යනවනේ හාව කොහොමද එහෙට අතෙන්ට ආවේ? හෙලෝ. හරි. හරි දැක්ක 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 කන ළඟින් මතු වුණේ. Come out. තව නූලක් ගියා නම් මං කන හරහා තව සෙකන්ඩ් ලයිෆ් එකටත් හාවා ඩෝන් ගාලා වැඩේ දෙනවා. දැන්ට යන්න බෑනේ බං. ඒ හාවෝ. දැන් දැක්කොත් බං චේසින් ටයිම් එක වැඩි. ඒකෙන්ද නූනට හුරු දේ ෂේප් එකේ ඉන්න එක. ඇතුළට යන්න, ඇතුළට යන්න. ඉතින් ඔන්න බලන්න මෙතනින් එනවා බං. මං කියන දේ අනිත් පැත්තෙම යන්නේ නෑ නෑ යනවා, යනවා. ආයි මේ පැත්තෙන් ආවොත් බලාගෙන. නෑ යනවා අරේට. නෑ එතනත් නැවතුණා. කොච්චර බලන්නේ මොනවද බං මෙච්චර පේන එක? Hide. දැන් ඉන්න මැදිලා දැන් යන්න බෑ. Tommy. හරි හරි දැන් පණ. Friend has been waiting for ඔක්කොම හරි. දැන් යමන් හාවාගේ ගෙදරට. හාවා මොනවා කිව්වත් මචං සුන්දර ගින්දර අවසානයේ අපි ළඟා වෙනවා. හාවා නෙමේ මොකා ආවත් මම දැන් නවත්තන්න බෑ කියලා කිව්වට කන හරහා ඉඳලා පාර ගියොත් ඉවරයි. ගෑස් කටේ ගම. යමන්. අපි යමන් එළියට. You can't hide forever. මොකද හාවා කෑ ගහනවා ඉතින් මට හැමදාම හැංගිලා ඉන්න බෑලු. මං හැංගිලා හිටියේ නෑ නේ බං. උඹට පෙනි කිව්වේ උඹ දැක්කනේ. ඒ හරි යමු. ගෑස් කට එක දෙමු. Oh, Tom, I. Sam, Oh. look what I found. ඔන්න කසින් එකක් යනවා. ගෑස් කට එක දුන්නා. What's that? Cockroach spray? Cockroach spray? No, it's a gas cutter. You can Gas use it to cutter cut the එකක් chain. නංගි. Just press the මං button ඩෝ on කපා top ගන්න. and point it at the chain. Wow, you do not stop surprising me. Careful! It'll be very hot. Don't burn your leg. හරි මචං, ඉතින් ඔයගොල්ලන්ටත් පුදුම වෙනවා නේද? මෙච්චර කට්ටක් කාලා කැරපොත්ත උන්ට ස්ප්‍රේ එකක්ද Finally. ගෙනාවේ. එහෙම කියන්න මට The kidnapper පිස්සුයි can't කියලා know I'm හිතුවේ. free. ඔව්, ක්ලාස් So I'll skip just keep කරලත් sitting මෙයාට here ඔයාට like වඩා මොලේ before. තියෙනවා. මචං Don't thank me. මං කියන්නේ මං සමන්ත පොත් කියවන්න I'll එපා thank බං you when you get me පොත් out of කියවා here. කියලා ඉතින් මොලේ වැඩිලා නෑ. But well භාවනා done. පොඩ්ඩක් කරන්න. එතකොට පොඩ්ඩක් මොලේ වැඩි. හරි මචං, ඉතින් දැන් තියෙන්නේ නිදි පිටි ටික ගේන්න, නිදි පිටි ටික දීලා පයින් වගේ තමයි තියෙන්නේ. මේ අරපන් දුවපන්. ආයෙ පිටුපස බලා හැරෙන්න එපා. දුවපන් මෙතනින් දුවපන්. යමන් ආවා බොහෝ විට මං ඕක අස්සේ තමයි ඉන්නේ. කැට තියලා කියත හැකි මං දොර ඇරපු හින්දා ඕකත් මෑනුත් එනවා ඉතින්. මෑට ඉතින් ඔහොමනේ ඉතින්. කවුරු හරි දොරක් ඇරුවොත් ඒක අස්සෙම තමයි බලන්න. අර ප්‍රින්සිපල්ගේ ඔෆිස් එකේ තියෙන්නේ. මම දොර ඇරියේ නැත්තම් මෑන්ට ඕක මේ වෙන්නේ නෑ. ක්ලික් වෙන්නේ නෑ. ආවා කොහෙද? ආව උඩ නෑ. ඒ කියන්නේ ඇතුලේ. ලිටිල් විච් ගම්මද? මම කිව්වේ ඕක ඇතුලේ කියලා. කිසි හැදියාවක් නෑ. ඒ දැක්කද බං මාව කොහොමද ඔයා දැක්කේ? අච්චර දුර ඉඳන් නැති මම කවුද මේ? උඹ දැක්කා කියලා නෑ. හරි හොඳ වෙලාවට මියුසික් එක නැවතුණා, නැත්තම් ඕක කට් සීන් එක අස්සෙත් ප්ලේ වෙනවා බං. ඒක තමයි ඉවසන්නම බැරි. ලස්සන කට් සීන් එක අස්සේ පේනවා. වහපන් දොර. හරි. හරි මචං එල ස්ලීපින් පිල්ස් දුන්නා. දැන් ඉතින් Sam, I found the sleeping pills. Tom, you're so good. Now I really have a chance. Okay okay. එල. Our plan might work. All we have to do is wait until the evening when he comes to feed me. හරි මචං, දැන් ඉතින් හවස වෙනකන් ඉන්න වෙනවා. ඒ පොඩ හිටන් මම ඔක්කොම වැඩ ටික කරේ දවල් වෙනකොට. කළු වරන් ඉන්නේ බං මේ. කමක් නෑ බලන්න. නෝ මචං කෑම ටික ගියම ඒ මං පැන්නන් පස්සේ උඹ ලොක් කරන්න මචං. Well, well. මාර මෑන් කෙනෙක්. I've got great news for අනේ you. නෑ බං, නැත්තම් මෙයා පනිනවනේ කමක් නෑ. Keep your great news to yourself and close the door from the other side. Oh, sad. Samantha, don't be so rude. I work so hard for you, and you don't appreciate it. Almost everything is ready to transform, so we should celebrate. This may be one of your last dinners. අද ලාස්ට් ඩිනර් එක Well, ගන්නලු. if you really promise it's the last time, then fine. That can be celebrated. ඕකේ. දැන් අවසන් රාත් What අවසන් a භෝජනය බං good girl. Celebrate කරන්නලු යන්නේ. And don't get mad at me. It's your fault. Yeah. I tried to run away, so now blah, blah, blah. Heard it 100 times before. What I A like ගැලවුණේ about බං you mask එක අපිට is මොන your වෙලාවකද character. By the way, since it may අයියෝ, be පේන්නේ our නෑ. last dinner, බය let's වෙන්න add එපා some බං. romance game to play එකේදී it. මූණ පෙන්නනවා කොහොමත් ප්‍රශ්නයක් නෑ. Oh, හරි මචං. that's sweet. You better deal with a lot of cockroaches around here, romantic guy. Now, let's eat in silence. හරි මචං, හරි වැඩේ හරියන්නේ නෑ. නිදි පිට දාන්න විදියක් නෑ. Enjoy. අපිට මොකක් හරි කරන්න වෙයි. I have to do something to distract him. හරි මචං, ගනින් ගඩොල. පරාක්‍රම බහු ගැම්ම අරගෙන ගහපන් ගඩොලේ. වරෙන්. ආවා හරි මාස්ක් එක දාගන්න. ආ මාව දැකපන් දුවපන් දුවපන් දුවපන්. දැන් දුවපන් පණ කඩන් පණ කන්න වගේ තමයි දුවපන් ඉතින්. එනවද? එනවා එනවා. යකෝ මෙච්චර වේගෙන් දිව්වේ නෑනේ බං කලින් උඹ. දැන් තමයි කෙල්ලේ වැඩේ කරන්න තියෙන්නේ, වැඩේ කරන්න. හරි මචං පොර අතන. හරි මචං කෙල්ල දානවා. හරි. හරි මේක අරිනවා. යස්. දැන් ඉතින් පැන්නා වගේ තමයි ඉතින්. So, are you full already? ඕකේ. No, නෑ, let's eat තව a bit ටිකක් more. කමු මචං. කාපන්, කාපන්. Oh. මේ ඉතින් දාන තියෙන කාපන් ඔක. Have you lost the urge to get rid of me? Well, බත් since එක we're කවුද having බං such නෑ? romantic dinner, why not at least enjoy it? කෑරපොත්. Smart girl. කෑරපොතෝ කන්න එපා. That's what I'm talking about. හරි ඉතින් කෑවා, කෑවා, කෑවා. බත් එක වැඩක් කරගන්න බෑනේ බං What's ඉතින්. that? යකෝ කැරපොතුන්ට ගන්න ස්ප්‍රේ එකකුත් උස්සන් එන්න තිබ්බ මෙච්චර කට්ට කවපුදු. ඇත්ත මේ කැරපොත හරි අපේ වීරයා බේරා ගැනීමට පැමිණියා කමක් නෑ. දැන් ඉතින් දුවපන්. පණ අන්න නෑ දුවන්න වරෙන් වරෙන් බොහොම මං එන්නේ. හරි වරෙන් වරෙන් කොහරි. බොහොම හරි හරි දුවපන්. එන්නේ. කොහොමත් කොටි හැටියට බං අන්තිමට අපි අහුවෙන්න ඕනේ. කමක් නෑ මං අන්තිමට බලා ගන්න ඉතින් බං ලාස්ට් හුස්ම. I am so sick of you, you clingy little slug. You're කොහොම බයින්න එපා ඉතින් ඉතිරි වෙනවා. හරි කෑවා. That's for dinner. හරි. Even the school cafeteria food is better than එල්ල yours. නැගිටලා දුන්න සවල් පාරක් ඔළුවට. I'm නෑ okay. නැගිටීද? But it'll be even better when we finally නැගිටින්න get විදියක් out නෑ of here. ගහපු පාරේ සැරේ හැටියට නම්. ඕකේ මචං එහෙනම් අපි හොරර් ටේල් 2 අවසන් කරා. හාවාගෙන් නැවත වතාවක් බේරුණා. I still haven't had a මචං chance to කට්සීන් එක thank play you. වෙනවා. I couldn't have escaped without you. ඒක ඇත්ත. ඔයා නෑ You මම would do the ඔහොම. same if Okay. This is unexpected So, moment. කමක් නෑ. What did you see while you were there? I've seen the dolls he turns the children into. Their eyes. It was like they were alive. Okay. I thought they could understand, but they couldn't move. Yeah, I noticed okay. that too. දැන් අපි හැරීගේ දෙය ගැන බං ඇස් දෙක විතරයි මේවා කරන්න පුළුවන්. මූව් වෙන්න බෑ. Poor Harry. හරි මචං මේ දැන් මේගොල්ලෝ මෙහෙම ඉන්න හැරිව බේරගන්න මුකුත් කරේ නෑ නේ බං. දැන් හැරීට මොකද්ද උනේ? The transformation ritual. If we තාම learn more dolls. about them, perhaps we can figure out how to turn the children back into humans. ඕකේ දැන් කතා වෙනවා කොහොමද මේ ට්‍රාන්ස්ෆෝමේෂන් රිචුවල් එක කියන්නේ ඩෝල් කෙනෙක් හියුමන් කෙනෙක්ට කරන්නේ කොහොමද කියලා කලින් ඩෝල් එක ඒ කියන්නේ බෝනික් එක්ක කරපු. But now, I'm not so sure. A witch? Damn. Okay, I thought it was just a damn. rumor. It doesn't seem to be. It's like you and I are caught up in a horror tale, isn't it? Yeah. Okay මචං ඉතින්. Also, well, one day he took me into the woods promising to show me something interesting. ආයෙ මචං කෙල්ලෝ වැලේට එක්කන් ගිහලා මොකක් හරි පෙන්නන්න වෙන වෙලාව. මම මේ කෙල්ල නේ. මං හිතන්නේ මේ යාළුවෙක් වගේ රඟපාපු කාලේ මං හිතුවා. ඔව් පෙන්නන. ඒ මොකද බං ඒ? තවත් මාස්ක් එකක්, තවත් වෙස් මූණක්. ඔව් හරි to be continued. එහෙනම් මචං අදට මෙච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, මගේ ගේම් ප්ලේ එකේ ඩෙවලොප් වෙන්න තියෙනවා නම් ඒවත් කමෙන්ට් වල දාන්න. මං ඒවා ගොඩක් එහෙම කියවන කමෙන්ට්ස් ඔක්කොම වගේ කියවනවා. ෆුල් ගේම් ප්ලේ එකම බලන්න. ඔය විනාඩි 49ක් අරන් තියෙනවනේ. හරි එහෙනම් මචං. එහෙනම් අදට එච්චරයි. මම ගියා..